කැප කෙරුවා මුළු සංසාරෙම. මව් කුස පහුවෙදි හමු වුණේ පාසල දරුව කවුරුත් විනෝදෙටයි ආසම. නිවාඩු කාලෙ සෙල්ලම් කරා මාසෙම. අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන. පැත්තකට නැති වූ අපිට ප්‍රවීණ අමුතු චරිත හා ප්‍රියතම ගීත. හීන හැබෑ වෙන්නේ කොහොමද මෙහෙම? හීන අපි මැව්වා බීලා දුම ගැව්වා. අම්මා තාත්තගෙත් කඳුළු බිම ගැව්වා. හොඳ අහපු මිනිසුන් අහක බලනකොට මොකද්ද මං හදවතින් මම ඇව්වා. ඇහේ කටු ඇනුණ ඇඬුනේ නෑ මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුණේ නෑ මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මත් තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුණ එක දෙයයි කරපු කියපු හැම දෙයක්ම ඉස්ලු. මං පාරට බැස්සම ඕපදූප ටික අම්මට කියනවා මාර මිනිස්සුන් හිනා වෙවි. මගේ අම්මා අඬනකොට කියන්නේ අරූගේ අම්මට පිස්සු. ඉස්කෝලේ යාළුවෝ හිටි මාව වට කරන් උදව් කරන්න කවුරුත් මං තරම්. මට එද්දි කරදර උන් ගිය මග ඇරන් රිද්දපු යාළුවෝ හිටියද මොන තරම්. මගේ ප්‍රශ්න ළඟ උත්තර නෑ මගේ යාළුවන්ගේ මාව හිත්වල නෑ. මට කන්ඩ නැතත් උන්ගේ ඉල්ලලා නෑ යලු මගේ මතකයන් පුච්චලා නෑ. දැන් සෙල්ලම් කරන්න කාලයක් නෑ ඒ ගියත් වැඩක් නෑ යාළුවෝ නෑ. යාළුවෝ හම්බ වුණා වසවිස එක්කලා හන්දියේ අද මට පාළුවක් නෑ. ඒ කටු ඇනුණ ඇඬුනේ නෑ මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතෙ කැත වුණා මැකුණේ නෑ මගේ අනාගතය මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුණ එක දෙයයි කරපු කියපු හැම දෙයක්ම ඉස්ලු. මං පාරට බැස්සම ඕපදූප ටික අම්මට කියනවා මාර මිනිස්සුන් හිනා වෙවි. මගේ අම්මා අඬනකොට කියන්නේ අරූගේ අම්මට පිස්සු. කාලයත් හරස් වෙලා ජීවිතේ වෙනස් වෙලා අම්මා තාත්තා ගුරුවරු ජීවිතෙන් දුරස් වෙලා ගෙදර ලොකු ගින්න හේතුව මං වෙලා දෙලොවක් අතර මං වෙලා ගිය අතීතයක් මං කොහොම ගන්නද හැරිලා බලලා ආයේ කොහොම යන්නද ආසයි අම්මගෙන් ගිහින් අහන්න ඔය උකුලට අම්මේ මං ආයේ එන්නද. හිත කියනවා මම හැදෙනවා හිත හයිය නෑ මාව වසවිසට ඇදෙනවා. මං වෙනුවෙන් අම්මා තාම නවනවා මං දන්නවා අම්මේ ඔයා තාම අඬනවා. දුක සැප අහන්නේ කාලය විතරම ජීවිතයක් නෑ මං තාම එතනම හිත යටින් අඬනවා. මං තාම අසරණයි කලකිරුණු ජීවිත යථාර්ථ හිතලා දෛවය දුක් ලිය වෙන්න කලින් අපි නවතිමු ඇඟ දිය වෙන්න කලින් දුක් මව්ගී ගුණ ලිය වෙන්න කලින් උඹත් හැදියන් ඇස් පිය වෙන්න කලින්. ඇහේ කටු ඇනුණ ඇඬුනේ නෑ මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතෙ කැත වුණා මැකුණේ නෑ මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුණ එක දෙයයි කරපු කියපු හැම දෙයක්ම ඉස්ලු. මං පාරට බැස්සම ඕපදූප ටික අම්මට කියනවා මාර මිනිස්සුන් හිනා වෙවි. මගේ අම්මා අඬනකොට කියන්නේ අරූගේ අම්මට පිස්සු..